මම මේ ෂෝට් එකේ බ්ලොග් එක හදන විදිහ මීට කලින් වීඩියෝ එකේ දැම්මා. ඒ වගේම මම ඔයාලට කිව්වා මේ බ්ලොග් එක පාවිච්චි කරලා මේ ෂෝට් එක මහ ගන්න විදිහත් දවස් 2-3කින් දාන්නම් කියලා. දවස් 2-3කින් නම් දාන්න හම්බුනේ නෑ, ටිකක් කල් ගියා. ඒකට සමා වෙන්න. හරි අපි දැන් බලමු මේක කොහොමද මහගන්නේ කියලා. මේක මහන්න මම ගත්තේ කොටන් රෙද්දක්. ඔයාලා කැමති ඕනම රෙද්දක් ගන්න. මට මේකට ගියේ අඟල් 45 රෙද්දෙන් මීටර් භාගයක් විතර. ඔයාලා ටිකක් ලොකු කෙනෙක්ට මහනවා නම් මීටර් 3 කාලක් විතර ගන්න. ඔයාලා ඉස්සර වෙලාවම රෙද්ද දිග අතර දෙකට නවාගෙන ඉස්සරහා පිටිපස්ස බ්ලොක් දෙක තියලා කොටස් දෙක ගානේ කපා ගන්න. මං ගත්තේ කොටන් රෙද්දන් නිසා මම කෝකටත් කියලා අඟලක් විතර පළල පැත්තෙන් වැඩිපුර තියාගත්තා. මොකද සමහර විට මේක හේදුවාම පොඩක් පළල අඩු වෙන්න ඉඩ තියෙනවා. ඒ හින්දායි මං අඟලක් විතර වැඩිපුර තියාගත්තේ. ඒක තිබ්බේ මං පළල පැත්තෙන් විතරයි, උඩ සහ යටින් තිබ්බේ නැහැ. බ්ලොක් එක තියලා හරියටම කපා ගන්න ඕන නිසා පින්ස් ටිකක් හොඳට ගහගෙන ඉන්න කපන්න ඉස්සර වෙලා. දැන් මම මෙතන අර ඉස්සෙල්ලා කිව්ව විදිහට අගලක් විතර වැඩිපුර තියලායි කපන්නේ. ඔයාලා මොන හරි සින්තටික් රෙද්දකින් මහනවා නම් මෙහෙම වැඩිපුර තියන්න ඕනේ නැහැ. දැන් මම ඉස්සරහා පැත්ත කපාගෙන ඉවරයි. ඒ විදිහටම තියලා පිටිපස්ස පැත්තත් කපා ගන්නයි යන්නේ. ඇත්තටම ඉතින් ඔයාලා මේ ටෙම්ප්ලේට්ස් ටික හරියට හදාගත්තට පස්සේ ඒකෙන් කපලා මහන එක ලොකු දෙයක් නෙවෙයි. දැන් මම මේ කපන්න යන්නේ. මෙතනදිත් මම පළල පැත්තෙන් විතරක් අඟලක් වැඩිපුර තියාගන්නවා. ඉතින් මේ තියෙන අපි කපාගත්ත කොටස් දෙක. අපි දැන් මේ පින් ස්ටික් ගලවලා අයින් කරමු. ඊළඟට මේ කොටස් දෙකම ඉස්සරහා පිටිපස්ස වෙන වෙනම මූට්ටු කරගන්න ඕනේ. ඒ කියන්නේ ඉස්සරහා පැති දෙක එකටත් පිටිපස්ස පැති දෙක එකටත් තියලා මූට්ටු කරගන්න ඕනේ. හොඳ පැත්ත ඇතුළට තියෙන්න මූට්ටු කරගන්න. ඒ වගේ මේ වෙලාවේ අපි මූට්ටු කරන්නේ ක්‍රොච් එක හරියෙන් විතරයි. ඉතින් මේ කොටස් එහෙම වෙන්න තියාගන්න ඕන නිසා මම ඉස්සරහාම පින්ස් ටිකක් මේකට ගහගෙන ඉන්නවා. දැන් අපි මෙන්න මෙතනින් මූට්ටු කරගමු. ඒ කියන්නේ ක්‍රොච් එක ළඟින් මූට්ටු කරගමු. මම මේ වෙලාවේ මේක zigzag කරගන්නවා. හරි, මේ තියෙන දෙපැත්ත මූට්ටු කරගත්තට පස්සේ මම මේක ඔයාලට දිගහැරලා පෙන්නන්නම් දැන්. ඉතින් ඔයාලා බ්ලොක් එක හරියට හදාගත්තා නම් ඔයාලා මූට්ටු කරගත්තට පස්සෙත් මෙන්න මේ විදිහටම තියෙන්න ඕනේ. දැන් අපි මේ කොටස් දෙකම ආපහු හොඳ පැති දෙක ඇතුළට තියෙන විදිහට තියාගෙන මේ පහළ හරියෙන්, ඒ කියන්නේ ක්‍රොච් එකේ පහළ හරියෙන් මූට්ටු කරගන්න ඕනේ. අපි අර ඉස්සෙල්ලා මූට්ටු කරපු කොටස් දෙක හරියටම සමපාත වෙන විදිහට මෙන්න මේ විදිහට තියාගන්න. ඊට පස්සේ එතන එහෙම නොවෙන්න පින්ස් දෙක තුනක් ගහගන්න. දැන් හරියටම මෙන්න මෙතනින් මූට්ටුවක් දාන්න. මේ තියෙන මම මේක මූට්ටු කරගත්තට පස්සේ මම එතනින් පොඩ්ඩක් දිගහැරලා පෙන්නන්නම් ඔයාලට. මෙන්න මේ විදිහට මේ මූට්ටුව පේන්න තියෙන්නේ. දැන් අපි මේකේ සයිඩ්ස් දෙකේ මූට්ටුව දාගන්න ඕනේ. ඒකට මෙන්න මේ විදිහට හරියටම දෙපැත්ත හදාගෙන ඕනේ නම් එතනිනුත් පින්ස් ගහගන්න. ඊට පස්සේ එතනින් මූට්ටුවක් දාගන්න. ඒ කියන්නේ දෙපැත්තේ මූට්ටු දෙක දාගන්න. හරි, දැන් මේ තියෙන්නේ දෙපැත්තේ මූට්ටු දෙකක් දැම්මට පස්සේ දැන් අපි කකුල් දෙකේ වාටිය අඟල් භාගයක් හෝ අඟල් 3 කාලක් විතර ඇතුළට නවලා මහ ගන්න ඕනේ. දැන් මම වාටිය දාගෙන ඉවරයි. ඔයාලට පේනවා ඇති මෙතන මේ තියෙන ක්‍රොච් එක හරිය. එතන මූට්ටුවත් හරි ලස්සනට තියෙනවා. ඊළඟට මේකේ ඉනේ ඉලාස්ටික් එක දාගන්නයි යන්නේ. ඒකට මම ඉස්සර වෙලාම ඉලාස්ටික් එක රවුමක් විදිහට හදාගත්තා. මෙතන මෙෂර්මන්ට් එක ගන්නේ මෙහෙමයි. ඔයාලගේ ඉනේ ප්‍රමාණයට වඩා ඉලාස්ටික් එක අඟල් 4ක් විතර අඩුවෙන් ගත්තාම ඇති. ඒත් ඔයාලට ගොඩක් තදට ඕන නම් ඉනට වඩා අඟල් 6ක් විතර අඩුවෙන් ගන්න ඉලාස්ටික් එක.
ඊට පස්සේ ඒකේ කොන් දෙක එකට තියලා හොඳට මැෂින් එකේ හරි අතෙන් හරි මහ ගන්න. ඊට පස්සේ අපි මේ ඉලාස්ටික් එක හරි සමාන කොටස් 4කට බෙදා ගන්න ඕනේ. ඉතින් ඔයාලට මම මේ කරපු විදිහ බලාගෙන කරන්න පුළුවන්. මූටු කරපු තැන එක මාක් එකක් විදිහටත් ඒකේ විරුද්ධ කෙළවර තව මාක් එකක් විදිහටත් ගන්න පුළුවන්. ඊට පස්සේ මේ දෙකලවරින් අල්ලගෙන ඒක හරි මැදෙන්නේ නැමුවාම මැදරේන කොටස් දෙක ඉතුරු මාක්ස් දෙක විදිහට ගන්න පුළුවන්. දැන් ඉතින් ඔයාලා මෙන්න මේ විදිහට කරන්න. ඉලාස්ටික් එකේ අපි මාක් කරගත්ත කොටස් 4 ෂෝට් එකේ මූට්ටු කරපු තැන් 4ට සමපාත වෙන විදිහට තියාගෙන ඒවා එහෙම නොවෙන්න මෙන්න මේ විදිහට පින්ස් ගහගන්න. ඔයාලට තවත් තේරෙන්නේ නැත්නම් මම කරන විදිහ බලාගෙන කරන්න. ඒ වගේම රෙද්දේ කෙලවරටම තියලා ඉලාස්ටික් එකට පින්ස් ගහගන්නත් එපා. මෙන්න මේ විදිහට අඟල් 3 කාලක් විතර ඊට උඩින් තියෙන විදිහට තියලායි ඔයගොල්ලෝ පින්ස් ගහගන්න ඕනේ. දැන් ඉලාස්ටික් එක අල්ලනකොට ඔයාලා වැඩිපුර තියාගත්ත රෙදි කොටස මෙන්න මේ විදිහට ඉලාස්ටික් එක උඩින් නවලා ඉවර වෙලා ඒ දිගේ මැහුම් පාරක් ගහගෙන යන්න ඕනේ. මම මේ මහන විදිහ බලාගෙන මහන්න. ඒ වගේම ඔයාලා ඉලාස්ටික් එක අදින්න ඕනේ. අපි අර මූට්ටු හතරෙන් පින්ස් ගහගත්තනේ. ඒ එක මූට්ටුවක ඉඳලා අනිත් මූට්ටුව දක්වා ඉලාස්ටික් එක ඇදෙන්න ඕනේ ඒ කොටසේ. ඒ විදිහට අපි කොටස් 4ට වෙන් කරගත්ත ඉලාස්ටික් කොටස් 4ත් රෙදි ප්‍රමාණයට අදින ගමන් තමයි අපි මේ මැහුම් පාර ගහගෙන යන්න ඕනේ. ඔන්න දැන් මම මේ මැහුම් පාර ගහගෙන ඉවරයි. දැන් හරියටම ඉලාස්ටික් එකේ අනිත් කෙළවරින් මේ විදිහට ආයෙත් සැරයක් රෙද්ද නාවලා ආපහු ඒ කෙළවරින් මේ විදිහට මැහුම් පාරක් ගහගෙන යන්න. මේ හැම වෙලාවෙම රෙද්ද ප්‍රමාණයට ඉලාස්ටික් එක ඇදෙන්න ඕනේ. ඔන්න දැන් මම මේ මැහුම් පාරත් ගහලා ඉවරයි. මෙන්න මේ විදිහටයි ඒතර මේක පේන්න තියෙන්නේ. ඉතින් මේකට ලස්සන ෆිනිෂ් එකක් දෙන්න මම මේ මැහුම් පාරවල් දෙක අතරින් තව මැහුමක් ගහන්න හිතුවා. මේ වෙලාවෙත් රෙද්ද ප්‍රමාණයට ඉලාස්ටික් එක ඇදලා ඊට පස්සේ මැහුම් පාර ගහන්න ඕනේ. හරි මේ තියෙන්නේ සම්පූර්ණයෙන්ම මහලා ඉවර වුණ අපේ ෂෝට් එක. ඉතින් මේ ඉන හරිය මේක හරිම ලස්සනට තියෙනවා කියලා ඔයාලට පේනවා ඇති. මේකේ ෆිටෝන් එකත් හරිම ලස්සනයි. ඉතින් බ්ලොග් එක හරියට හදාගෙන ඔයාලත් මේ වගේ ෂෝට් එකක් මහලා බලන්න. ඔයාලටත් හරියට ආවද කියලා කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයාලා මගේ channel එකට අලුත් නම් subscribe කරන්න, share කරන්නත් අමතක කරන්න එපා. සුබ දවසක්.